මුලින්ම දැන් අපේ කප්කේක් එක හදන්න මම reference image එක add කරගන්නවා මේ side එකෙන්. ඒකට මම මෙන්න මෙතන පහළට split කරගන්නවා මේ විදිහට. මෙතන මේ plus mark එකක් වගේ ආවම මෙතන click කරලා පහළට drag කරාම මේ විදිහට වෙනම window එකක් එනවා. ඒක අපිට මේ විදිහට adjust කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ පැත්තෙන් editor panel editor windows තියෙන editor types තියෙනවා වෙනවා. මෙන්න මෙතන පුංචි icon එක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් blender වල තියෙන ඔක්කොම editor types ටික. ඉතින් එතන මම image editor කියන එක මෙතනට add කරගන්නවා. එතනට add කරගෙන මම image එක මෙතනට දා ගන්නවා. image ගියා open ගියා. මගේ cupcake එකේ reference image එක මම මේ විදිහට add කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් එක pan කරගන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ අත icon එකෙන් ඊට පස්සේ මේ උඩ තියෙන icon එකෙන් මේ zoom out කරගන්න පුළුවන්. මේ විදිහට ඒක හදා ගන්න පුළුවන්. හරි. මම මේ cube එක select කරලා express කරනවා. delete කරලා. ඊට පස්සේ shift A press කරලා මම මෙතනට circle එකක් add කරගන්නවා. ඊට පස්සේ මම tab එක press කරලා යනවා edit mode එකට. edit mode එකට ගිහිල්ලා ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ circle එකේ words 32යි edges 32යි කියලා තියෙනවා. මට මේක වැඩි කරගන්න ඕනේ. මෙන්න මේ රැලි ප්‍රමාණය වැඩි කරගන්න නම් මේක වැඩි කරගන්න ඕනේ. ඒකින්ද මම මේක subdivide කරගන්නවා. ඔයාලට මෙන්න මෙතන word සහ edges පේන්නේ නැත්නම් මේ අලුත් version එකේ එනකොටම මේක default disable කරලා තියෙන්නේ. ඒක ඔයාලට enable කරගන්න පුළුවන්. මෙන්න මෙතන edit ගිහින් preferences ගිහිල්ලා interface එතනින් status bar ඉල්ල එතන තියෙනවා scenes static කියලා. ඒකට tick එක දාගන්න මේ විදිහට. ඊට පස්සේ මේක close කරන්න. මෙතන right දැන් all select වෙලා තියෙන්නේ. ඔයාලට මේක deselect වුණොත් මේ විදිහට all select කරගන්න පුළුවන්. නැත්නම් A press කරලා select කරගන්නත් A ගහුවම මේක deselect වෙනවා all. හරි. A to select double A deselect. okay. දැන් A press කරනවා මේ විදිහට. ඊට පස්සේ right click කරලා subdivide දෙනවා. මෙන්න මෙතන එන operator panel එක. මේකට කියනවා අපි operator panel කියලා. මෙතන operator panel එකේ number of cuts දාන මම 3ක් විදිහට set කරනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතන words 128ක් තියෙනවා. දැන් මම මේක EZ ගහලා පොඩ්ඩක් උඩට extrude කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ S ගහලා මේක scale extrude කරගන්නවා. ඊට පස්සේ මට ඕනේ මේක මේ විදිහට දාර උඩ හදා ගන්න. එතකොට මොකක්ද ඒකට කරන්න මේක එකක් කර එකක් select කරලා තමයි scale කරන්න ඕනේ. මේ එකක් කර එකක් අපිට කොහොමද click කරලා shift එකත් එක්ක මේක click කරනවා shift එකත් එක්ක මේක click කරනවා. හරි. ඒ විදිහට එකක් කර එකක් select කර අපිට ගොඩාක් මේකේ වටේම යන්න 64ක් මේකේ select කරන්න නම් හැමුණොත් මේ උඩ දාරේ. ඒකට මම ලේසි ක්‍රමයක් කියා දෙන්නම් ඔයාලට. මුලින්ම මේ edge loop එකම select කරගන්න. උඩ ඔක්කොම edge ටික select කරගන්න. select කරගන්න විදිහ දන්නවා ඇති. alt එකත් එක්ක double click කළාම මේ edge එකක් ගාවට ගිහිල්ලා මේ alt එක press කරගෙන double click කරාම select වෙනවා. මගේ එකේ වැඩ කරන්නේ normal double click කරාම මගේ එකේ select වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙහෙම edge select tool එක select කරලා මේ එක edge එකක් උඩට ගිහිල්ලා එක edge එක select කරනවා. හරි. එක edge එකක් select කරලා මේ විදිහට එකක්. හරි. ඊට පස්සේ select ගිහිල්ලා select loop ගින් edge loop කියන එක දෙන්න. එතකොට මේ loop එක මේ විදිහට මේ පැත්තට select වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට vertex select tool එක ගන්න. ඒක අරගෙන මම ආය යනවා select කියන එකට ගිහිල්ලා checker deselect කියලා තියෙන option එකක් මම ඒක click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන deselected එකයි selected එකයි විදිහට වැටලා තියෙනවා. අන්න ඒ වෙලාවට ඔයාලට මෙන්න එකක් කර එකක් select වෙලා තියෙනවා. ඉතින් එතනින් අපිට වෙනස් කරන්න පුළුවන් deselect දෙකයි select එකයි තිබුණොත් මේ විදිහට deselect දෙකයි select එකයි. හරි. එතකොට selected දෙකයි කියලා තිබ්බ selected දෙකයි deselected දෙකයි. මේ විදිහට අපිට ඕනි ගානක් හදා ගන්න පුළුවන් එතනින්. ඉතින් මම එකක් කර එකක් මේ විදිහට select කරගෙන S press කරලා මේක scale කරගන්නවා මේ පැත්තට. ඊට පස්සේ මම front view එකට එනවා keyboard එකේ අංක 1 press කරලා.
ඊට කලින් මම මේක edge loop එක ආපහු select කරගන්න ඕනේ. මම edge loop එක ආපහු select කරගත්තා. ඔයාලට කලින් වගේ නැත්නම් select කරගන්න පුළුවන්. මම front view එකට ඇවිල්ලා EZ ගහලා මේක Z අක්ෂය දිගේ extrude කරගන්න උඩට සාමාන්‍ය ප්‍රමාණයක් වෙනකම් මේ වගේ මේ ගාන හොඳයි. මේ ගාන ඊට පස්සේ මම පොඩ්ඩක් මේක ස්කේල් කරගන්නවා. මේ විදිහට පොඩි ස්කේල් එකක් දෙනවා. දැන් අපේ කප් කේක් එකේ කප් එක එහෙම නැත්නම් පේපර් කොටස් හැදුවා යට ෆිල් කරගන්න ඕනේ. ඒකටත් මම යට edge loop එක select කරලා keyboard එකේ F අකුර press කරන්න. එතකොට face එක fill වෙනවා. ඊට පස්සේ I ගහලා මේක insert එකක් දෙනවා. තව පාරක් I ගහලා පොඩි insert එකක් දෙනවා. ඊට පස්සේ මම M ගහලා මේක merge කරගන්නවා at center කියලා. මේ center එකට merge වුණා. හරි. දැන් මම object mode එකට එනවා. මේක මම rename කරගන්නම් paper කියලා. circle කියන එක. ඒකට අපිට මේක අඳුර ගන්න ලේසි. ඊට පස්සේ මේකට modify එක add කරගන්න. මෙන්න මෙතන modify properties ඇවිල්ලා අපිට පුළුවන් මෙතන mouse wheel එක උඩට පහළට කරනකොට මේ ටික උඩට පහළට යනවා mouse wheel එක. මෙතන modify properties ඇවිල්ලා add modifier ගිහින් subdivision surface modifier එක මම දැන්ට add කරනවා. ඒවට smooth ගතියක් මේකේ පේනවා ඇති. මේක මම දාගන්නවා දෙකකට වගේ. දෙකකට වගේ දාලා ඔයාලට පේනවා තුනකට දැම්මොත් මේක තවත් ගොඩක් හොඳට ස්මූත් වෙනවා. ඉතින් අපි මේක දෙකේ තියලා කැමති නම් රෙන්ඩර් වැලියු එක 3ක් කරන්න පුළුවන්. එතකොට රෙන්ඩරින් වලදී අපේ වැලියු එක 3ක් විදිහට හොඳ ස්මූත් එකට මේක රෙන්ඩර් වෙනවා. හැබැයි රෙන්ඩරින් එතකොට ස්ලෝ වෙනවා. මේක වැඩිපුර මේ ඇඩ් කරන්න මේ සබ්ඩිවයිඩ් වෙන්න ස්ලෝ වෙනවා. ඉතින් මම දැනට මේක right click කරලා shade smooth දෙනවා මේ විදිහට. ඊට පස්සේ මම එතනට solidify modify එක add කරගන්නවා. ඒකෙන් කරන්නේ thickness එකක් පොඩි. මේක paper එකක් ඉන්න පොඩි thickness එකක් තමයි දෙන්න ඕනේ. දැන් මෙතන thickness එක ගොඩක් වැඩි. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන thickness කියන එක. මේ solidify කියන modify එකේ ඔයාලට ඕන මේක මේ විදිහට මේ මිනිමයිස් කරන්න පුළුවන්. මේ පුංචි කරන්න. මෙතන thickness එක මම දෙනවා 0.0.03ක් වගේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් paper එකට පුංචි thickness එකක් තමයි add උනේ. දැන් මෙතන පොඩි අර bad shading එකක් තියෙනවානේ. shading එක පොඩ්ඩක් මෙතන වැඩිපුර ගිහින් තියෙන එක අපිට fix කරන්න පුළුවන්. මෙන්න මෙතනට එනවා object data properties වලට ඇවිල්ලා එතන යට දෙනවා normals කියලා. එතන auto smooth කියන එක දෙන්න. මේක හරියනවා. එතකොට තව දෙයක් ඔයාලට කියන්න ඕනේ. මේක දැන් tab එක press කරලා යන්න edit mode එකට ගියාම මම normals ගැන පොඩි දෙයක් කියා දෙන්නම් ඔයාලට. ඔයා මේක බලන්න අවශ්‍ය නැහැ. ඔයා කැමති නම් මේක try කරලා බලන්න. ඔයා දැන්ටත් normal ගැන normals ගැන එච්චර අවබෝධයක් නැත්නම් මෙන්න මේ මෙතන තියෙන normals vertex normals කියලා display vertex normals. මේ ටිකේ කොහොමත් icon තුනක් තියෙනනේ. ඒ තුනම මම මේ විදිහට show කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේ normals ගිහින් තියෙන්නේ මේ ඇතුල් පැත්තට ඇවිල්ලා තියෙනවානේ. ඇතුල් පැත්තට. එතකොට මේකෙන් පෙන්නන්නේ අපේ object එකේ තියෙන faces වල front side එකට තමයි මේ normals මේ පැත්තට යන්නේ. එතකොට මේ ඇතුල් පැත්තට තමයි front side එක වෙලා තියෙන්නේ. අපිට පිට පැත්ත මේ පැත්තනේ. එතකොට අපි normals ටික මේ පැත්තට හරව ගන්න ඕනේ. මේ පිට පැත්තට ගන්න ඕනේ. එතකොට අපිට වෙනවා මේ normals ටික flip කරගන්න. කොහොමද normal flip කරන්නේ? මෙතනට mesh වලට ගිහිල්ලා mesh යටතේ තියෙනවා normals කියලා. alt n press කරාම මෙන්න මේ panel එක එනවා. එතන තියෙනවා flip කියලා.
අපි ඒකෙන් තමයි ෆ්ලිප් කරන්නේ. මම ෂෝට්කට් එක ගහනවා Alt N. ඊට පස්සේ ෆ්ලිප් දෙනවා. මේක ඊට කලින් මේක all select කරන්න ඕනේ. all select කරලා තමයි මේක ෆ්ලිප් කරන්න ඕනේ. අපිට අවශ්‍ය ටිකේ තමයි. එහෙම කළොත් ඔයාලට ඕනම් bottom face එක select කරොත් bottom face එක flip වෙනවා. ඒ වගේ තමයි all select කරොත් all flip වෙනවා. ඉතින් Alt N ගැහුවා. මම අපා මේක flip කරනවා. මේ විදිහට දැන් බලා ගන්න පුළුවන්. ඔක්කොම normals ටික පිටපැත්තට ආවා. එතකොට දැන් අපිට හරියටම මේ front එකට පේන face ටික තමයි normals front එකට ඇවිල්ලා තියෙන්නේ. මම normals ටික hide කරගන්නවා මේ විදිහට. දැන් අපිට අපේ කේක් එක හදා ගන්න ඕනේ. මේකම මම copy කරලා ගන්නවා. shift D press කරලා right click කරන්න. ඔයාලට මෙන්න මේ දැන් අපි මේක subdivision service modifier එක add කරලානේ තියෙන්නේ. ඒ modifier එකෙන් ගොඩක් smooth කරන හින්දා object එක සමහර විට ඒ modifier එක on වෙලා තියෙද්දි මෙතන වැඩ කරන එක අමාරු වෙන්න පුළුවන්. ඒක හින්දා ඔයාලට මෙන්න මෙතන icon එකක් තියෙනවා real time display modifying view කියලා. viewport එකේදී මේ අපිට මේ අපි add කරපු modifiers hide කරන්න සහ show කරන්න පුළුවන්. ඉතින් ඔයා ඒක වැඩ කරනකොට slow වෙනවා නම් මෙන්න මෙතනින් viewport එකෙන් hide කරලා ඔයාලට වැඩ ටික කරගන්න පුළුවන් rendering එකේදී. එතකොට auto modifier add වෙනවා. viewport එකෙන් hide කරලා ඔයාලට වැඩ කරගන්න පුළුවන්. දැන් මම මෙන්න මෙතන මම duplicate කරගත්ත එක cake කියලා rename කරගන්නවා. මේ විදිහට දැන් හරි අපිට cake එක සහ paper එක කියලා මෙතන දෙකක් තියෙනවා. ඒ දෙකම පේන්නේ නැහැ. මම දැන් cake එක select කරනවා මෙතනින් select කරලා මම මේකෙන් solidify modifier එක remove කරනවා. මොකද දැන් මේක duplicate කරද්දි modifier එක තමයි මේක duplicate වෙන්නේ. මම cake එකෙන් solidify modifier එක අයින් කරනවා. හරි. හැබැයි දැන් paper කියන එක select කළාම ඔයාලට බලා ගන්න පුළුවන් paper කියන එකේ solidify modifier එක තාම තියෙනවා. මම ආයි cake එක select කරනවා. cake එක select කරලා අපිට cake එක විතරක් බලා ගන්න ඕන නම් දැන් අපිට පුළුවන් මෙන්න මේ paper එක hide කරන්න. paper එක hide කරන්න පුළුවන් viewport එකෙන් hide කරන්නේ මෙන්න මෙතන eye icon එකෙන් paper එක hide කරන්න පුළුවන්. මම ඒක පැහැදිලිව පෙන්නන්න cake එක පොඩ්ඩක් scale එක අඩු කරන්න. cake එක select කරලා scale එක මේ විදිහට shift Z ගාලා cake එක පොඩ්ඩක් scale එක අඩු කරා. දැන් ඔයාලට පේනවා වෙනම දෙකක් තියෙනවා කියලා පේනවනේ. හරි. මෙතන icon එකේ මේක hide වෙනවා ඔයාලට පේනවා. එහෙම නැත්නම් ඒක unhide කරන්න පුළුවන් keyboard එකේ H අකුර press කරාම. දැන් අපි paper එක hide කරන්න ඕන නම් මුලින්ම paper එක select කරා keyboard එකේ H press කරා. දැන් hide වුණා. ඔයාලට පේනවා මෙතන mark එකත් එතන disable වෙලා තියෙනවා. මම දැන් keyboard එකේ Alt H press කරාම hide වුණ සේරම ටික ආපහු unhide වෙනවා. එහෙම නැත්නම් අපිට ආයෙත් cake එක විතරක් බලා ගන්න ඕන නම් තව වැඩක් තියෙනවා. keyboard එකේ මුලින්ම cake එක select කරන්න මේ විදිහට. cake එකට හදපු කොටස ඒක select කරලා keyboard එකේ slash එක ඔබන්න. slash එක. එතකොට cake එක විතරක් අපිට මතුවලා පේනවා. ආයෙ slash එක press කරාම cake එක තිබ්බ තැනට යනවා. අපිට paper එකත් පේනවා. ඉතින් මම මුලින්ම cake එක විතරක් මෙන්න මේ විදිහට slash එක press කරලා ගන්නවා. මුලින්ම cake එක select කරන්න. okay. cake එක select කරලා slash එක ගන්න. දැන් cake එක select වුණා. ඊට පස්සේ tab එක press කරලා මම යනවා මේ විදිහේ edit mode එකට. edit mode එකට ගිහිල්ලා මට ඕනේ මෙන්න මේ line එක full speed එකක් කරන්න. ඒ කියන්නේ පොඩි රවුමක් විදිහට හදන්න ඕනේ. මෙන්න මෙතන මේ කොටසේ දාර නැතුව රවුමක් කරන්න තමයි හදන්නේ. ඒකට මුලින්ම මේ විදිහට edge loop එක select කරන්න. මම කලින් කිව්වා ඔයාලට ඒක කරන විදිහ edge loop එක select කරලා
මෙෂ් යටතේ ට්‍රාන්ස්ෆෝර්ම් ගිහිල්ලා මෙතන තියෙනවා to sphere කියලා. එතන තියෙන්නේ ෂෝට්කට් එක විදිහට shift alt s. ඉතින් මම shift alt s ගහලා මේ විදිහට අංක 1 ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මේ විදිහට left click කරලා මේක හදා ගන්න පුළුවන්. මෙතන ආයෙත් පේන operator panel එකක්. එතනින් ඔයාලට මේ විදිහට factor එක වුණාම තමයි මේක හරි රවුමක් වෙන්නේ. හරි. ඔයාලට දැන් තේරෙන්නේ නැති මොකක්ද උනේ කියලා. ඊට පස්සේ මේ කොටස අපි fill කරගන්න ඕනේ මේ විදිහට. එන්න. ඒක කොහොමද කරන්නේ? මුලින්ම මේ edge loop එක select කරනවා මේ විදිහට. ඔයා මෙන්න මෙතන proportional edit කියන button එක proportional edit option එක enable කරගන්න proportional editing. ඊට පස්සේ ඒක මෙතනින් smooth කියන එකට දාගන්න. ES ගහලා මේක මේ විදිහට scale කළා. scale කරලා තව ටිකක් ගමු අපි. ඔයාලට මම කලින් කිව්වා වගේ මේ මෙතනදී ඔයාලට editing slow වෙනවා නම් මෙතන viewport එකෙන් disable කරන්න පුළුවන් modifier එක. හරි. I නම ES ගහලා මේ විදිහට දුරකට වගේ අරගෙන left click කරලා මම front view එකට එනවා. ඇවිල්ලා G set කරලා මේ විදිහට සනා ඔයාට මෙතන area එක පුංචි කරගන්න මෙන්න මේ වගේ පොඩි බම්ප් එකක් මෙතනට හදන්න. ගොඩක් ලොකු එකක් හදන්නත් එපා. මේ ගන්නට වගේ දාලා ආපහු මම ES ගහලා මේ තව ටිකක් scale එක අඩු කරනවා. ඊට පස්සේ iPhone 2 එකට ගිහිල්ලා GZ ගහලා grab කරනවා Z අක්ෂය දිගේ. ඊට පස්සේ ආපහු ES ගහලා මේ විදිහට left click කරලා එතන merge at center දෙන්න. මේ විදිහට හදාගත්තා. දැන් ඔයාලට බලන්න පුළුවන් subdivision surface modify එක add වුණාම කොහොමද කියලා. මේක on කරගන්න. මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතනට loop cut එකක් add කරගන්නවා control R press කරලා. මම loop cut එක පහලින් add කරගන්නවා මෙන්න මේ වගේ මේ ගන්නට වගේ. මේ එක loop cut එකකුත් නැත්නම් තව loop cut එකකුත් දැන් එතන අග sharp edge එකක් එන්න හදන්න එපා. ගොඩක් sharp විදිහට normal යන edge එකක් හදාගන්න. දැන් ලස්සනට ආවා මේ විදිහට. front view එකෙන් බැලුවොත් පොඩි bump එකකුත් මෙතන පේනවා. දැන් මම slash එක ගැහුවට පස්සේ වඩ පේනවා අපේ කප්කේක් එක සහ මෙතන paper එක ලස්සනට තියෙනවා. මේක තව ලින්ක අපි හදාගමු modify කරලා. දැන් file එක save කරගන්න. ඔයාලට මෙතනින් ගිහිල්ලා මෙතන save යන්න පුළුවන්. නැත්නම් control S press කරලා save කරන්න පුළුවන්. මම control S ගාලා මේක save කරනවා. මේ විදිහට location එකක් දීලා මෙතන මම cupcake කියලා හරි. දැන් ෆයිල් එක සේව් කරගත්තා. දැන් paper එක select කරලා ඔයන්න edit mode එකට ගිහිල්ලා loop cut කීපයක් දාගන්න මෙතනට. මේ විදිහට front view එකට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් පැහැදිලිව. control R loop cut මේ සාමාන්‍ය ගානක් මේ වගේ left click කරා. ඊට පස්සේ right click කරා.
මේ පොඩි ලූප් කට්ටාවක් මෙතනට ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේවා පොඩ්ඩක් වෙනස් කරගන්න. ඒක පොඩ්ඩක් නැචරල් ලුක් එකක් මෙතනට ගන්න පුළුවන්. මෙන්න මේ උඩ සිලෙක්ට් කරලා ඔයාලට ඒකට මෝව් ටූල් එක ගන්න පුළුවන්. මෝව් ටූල් එක අරගෙන මෙන්න මේකට කියනවා අපි ගිස්මෝ එක කියලා. හරි. ගිස්මෝ එකෙන් අල්ලලා අපිට මේවා වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට ප්‍රොපෝෂනල් එඩිට් ඔන්න එකේ තියාගන්න. මේක ස්මූත් කියන එකට දාලා මේ විදිහට පොඩි වෙනස්කම් ටිකක් උඩ දාලා හදාගත්තා. දැන් අපි කේක් එකේ යට ටිකේ පොඩි වෙනස්කම් ටිකක් කරමු. මෙන්න මෙතන පේපර් එකේ අපව එඩිට් මෝඩ් එකට ගිහිල්ලා යට වර්ඩ් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඒකත් පහළට මෙන්න මෙතනින් අල්ලලා පහළට පොඩ්ඩක් ක්‍රොප් කරලා දාන්න. ඔයාලට ඒක තව බලා ගන්න පුළුවන්. මේ විදිහට මම ආයෙත් ෆ්‍රොන්ට් view එකට එනවා. ඇවිල්ලා shift Z ගහලා මේ විදිහට බලා ගන්න පුළුවන් wireframe mode එකෙන්. මෙතන පොඩ්ඩක් ස්පේස් එක වැඩි කරගන්න. මේ විදිහට shift Z එකයි ගහලා මෙතන ඔකට තියලා තියෙනවා. මෙතන වෙනස් වෙලා තිබුණා. හරි මේ විදිහට අපි ඒක හදාගත්තා. දැන් අපි කේක් එකේ පොඩි වෙනස්කම් ටිකක් කරමු. යට අච්චුවකට දැම්මා වගේම යට ටිකත් මේ කේක් එකේ ගත්තත් යට ටික පොඩ්ඩක් එකම ධාරයකට නැති ගතියක් වගේ මට පේනවා. ඉතින් අපි පොඩ්ඩක් රියලිස්ටික් ලුක් එකක් ගන්න. අපි කේක් එකත් ඒ විදිහට වෙනස් කරවමු. කේක් එක සිලෙක්ට් කරලා මම ස්ලෑෂ් ගහනවා. ඊට පස්සේ මම එඩිට් මෝඩ් එකට යනවා. මේකෙත් මම යට ටික මෙන්න මෙහෙම කරලා අල්ලලා උඩට උස්සනවා මේ විදිහට. හරි අපි දැන් එකත් හදාගත්තා. මම දැන් ආයෙත් ස්ලෑෂ් එක ගහලා මේ විදිහට මේක හදා ගන්නවා. මේක දැන් මම කරන්න යන්නේ මෙන්න මේ විදිහට ඇරිලා වගේ තියෙන මම මේක පේපර් එකට මොඩිෆයි එකක් ඇඩ් කරගන්න. ඒකට කියන්නේ මොකද්ද? ඒකට කියන්නේ shrink wrap modifier කියලා. මම shrink wrap modifier එක ඇඩ් කරගන්නවා මේ විදිහට. ඇඩ් කරලා මෙන්න මෙතන snap mode එක on surface දාන්න. wrap method එක project දාගන්න. ඊට පස්සේ මෙතන negative positive කියලා දෙකක් තියෙනවා. මේ දෙක අපිට වෙනස් කරලා බලන්න පුළුවන්. ඉස්සර මේක edit මේක බලද්දි positive කියන්නේ
ෆ්‍රොන්ට් ෆේස් එක පැත්තට වෙනස්කම් සිද්ධ වෙනවා. නෙගටිව් කියන්නේ බැක් ෆේස් එකට. දැන් ඉස්සෙල්ලා ඔය දකින්න ඇති මේ අර normals මේ පැත්තට එනවා නම් මේ පැත්ත තමයි ෆ්‍රොන්ට් එක. එතකොට ඒක තමයි පොසිටිව්. normals මේ පැත්තට යනවා normals යන්නේ නැති පැත්ත තමයි නෙගටිව් කියන්නේ. එතකොට ඒක බැක් ෆේස් එක වෙනවා. හරි. මම දැන් ටාගට් කියන එකට මෙන්න මේක ඇඩ් කරගන්නවා. දැන් ඔයාලට මෙන්න මේක ඇලිලා වගේ තියෙනවා බලා ගන්න පුළුවන්. මම S shift Z ගහලා මේක ස්කේල් එක අඩු කරගන්නවා මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක රැප් වෙනවා අපේ කේක් එකත් එක්ක. මේක බැක් ෆේස් එක වෙනින්ද මේක නෙගටිව් දාගන්නවා. එතකොට ඔයාලට තවත් වෙනස් වුණ දෙයක් බලා ගන්න පුළුවන් නේ. ආයෙත් S ගහලා shift Z කරනවා. මේ විදිහට මම ආයෙත් මේකට රැප් කරගන්නවා. මේක අපි රෙන්ඩර් view එකට ගිහින් බලා ගන්න පුළුවන් නම් හොඳයි. මේක අපිට මම මේ කේක් එකට කලර් එකක් ඇඩ් කරගන්න. මෙන්න මෙතනට යනවා material properties ගිහිල්ලා මෙතනට මම material එකක් දාගන්නවා. base color එක රතු පාට වගේ කලර් එකක් දාගන්නවා. මෙන්න මේවා බලගත්ත හැකි මේ වගේ. කේක් එක මම තව ටිකක් උඩට ගන්නවා. කේක් එක සිලෙක්ට් කරා GZ ගහලා මොන ෆ්‍රොන්ට් view එකට එන්න පුළුවන්. GZ ගහලා මේ විදිහට ගන්න මෙන්න මේ වගේ හදා ගන්නවා. මේ ගන්නයි. දැන් මම ආපහු යනවා modify එකට. paper එක select කරා. මෙන්න මෙතන limit කියන value එක මම එකක් විදියට දා ගන්නවා. 0.1. හරි. දැන් අපිට ලස්සනට මේක රැප් වෙලා තියෙනවා. මේ අපි මතුවන ටිකට මේකේ offset එක පොඩ්ඩක් වැඩි කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඇත්තට වැඩි වෙනකොට පොඩ්ඩක් කැතයි වගේ. දැන් ෆොන්ට් දාලා බලමු. video better put that මේක පොඩ්ඩක් ස්කේල් එක වැඩි කරගන්න. paper එක select කරා. paper එක select කරලා S shift Z කියලා මේක මෙහෙට drag කරනවා. drag කරනකොට ඔය S එකත් එක්ක shift එකත් එක්ක drag කරනකොට ඔයාලට හිමීට මේක value එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. හරි. මේ shape එකට හදාගන්න. මෙහෙම තියලා අපෝ මෙන්න මෙතන offset එක ඉවත් shift එක press කරගෙන මේ විදිහට මම වැඩි කරලා බලන්න. ඒ වෙද්දී මම අනිත් පැත්ත වැඩි කරනවා. එතකොට මේ විදිහට fill වෙනවා.
value change කරලම තමයි ඒක ඔයාලට තියෙන කරන්න. මොකද මේ value ඔයා දැම්ම කියලා ඔයාට මේ ප්‍රතිඵලය එන්නේ නැහැ. ඒක ඔයාම බලන්න ඕනි වෙනස් කර කොහොමද වෙන්නේ කියලා ගානට මේක රැප් කරගන්න පුළුවන් වෙන්නේ එතකොට. හරි. දැන් මොකද කරන්නේ? දැන් උඩ අපි හදාගමු අපේ අර icing cone එක. දැන් මේක icing වල හදාගන්න මම මුලින්ම මෙන්න මේ 3D cursor එක මෙන්න මේ උඩට snap කරගන්නවා මේ cake එකේ. මම මුලින්ම cake part එක select කරලා මම අංක 7 press කරලා top view එකට යනවා. ඊට පස්සේ මෙන්න 3D cursor එක මම select කරනවා. select කරලා මෙන්න මේ ටික් එක දාගන්න surface project කියන එක නැත්නම් ඒක වැටිලා තියෙන එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ surface එක උඩ click කරන්න. මෙන්න මේ pivot point එක පේන හරියෙන් click කරන්න. click කරලා බලන්න. දැන් 3D cursor එක ඔයාගේ object එක උඩට snap වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පුළුවන් object add කරගන්න මෙන්න මේ විදිහට. මම ඒක වෙන තැනක click වුණොත් ආයෙ එතනට එනවා. මම top view එකට ඇවිල්ලා click කරලා මම ආයෙ දාගන්නවා මෙතන tool එකට box tool එකට. දැන් මම මෙතනට add කරනවා circle එක. control A press කරලා circle දෙන්න. එතකොට මෙන්න මේ 3D cursor එකට තමයි add වෙන්නේ එක. මම බලා ගන්න පුළුවන් 3D cursor එක මේ යට තිබුණා නම් එහෙනම් ඔයාලට ආපහු මේක යටට ගිහිල්ලා මේක G set ගාලා grab කරලා උඩට ගන්න වෙනවා. මම ලේසියෙන්ම මෙතනට snap කරගත්තා මගේ circle එක. දැන් මම මෙන්න මෙතන vertices 12ක් දාගන්නවා. ඊට පස්සේ මම edit mode එකට ගිහිල්ලා select checker deselect දුන්නම මෙන්න මේ විදිහට මේක අපිට එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මම S ගහලා මේක scale එක අඩු කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ A press කරලා all select කරලා මේක EZ ගහලා මෙන්න මේ විදිහට extrude කරනවා ටිකක් උඩට. මම edit mode object mode එකට එනවා. ඇවිල්ලා RY 90 ගහලා මේ විදිහට rotate කරගන්නවා. ඊට පස්සේ scale එක අඩු කරගන්නවා මෙන්න මේ විදිහට press කරලා OG set ගහලා මේක උඩට කරගන්න පුළුවන්. and then top view එකට ආය යනවා. ගිහිල්ලා shift A press කරලා මෙතෙන්ට මම මෙන්න curve කියන තැනට ඇවිල්ලා bezier curve එකක් add කරගන්නවා. මෙන්න මේ විදිහට හරි වෙනවා. bezier curve එකක් add වුණා මෙතෙන්ට. මම ඒක GY ගහලා මෙන්න මේකට grab කරනවා. ඊට පස්සේ මම edit mode එකට ගිහිල්ලා A press කරලා මේක delete කරගන්නවා. X press කරලා segment කියන එක දෙනවා. දැන් ඔයාලට බලගන්න බලන්න මෙන්න මෙතන tool එකක් තියෙනවා draw කියලා. මේක නෙමෙයි annotate tool එක නෙමෙයි. ඊට යටින් තියෙනවා draw කියලා tool එකක්. මම අන්නේ tool එක select කරගන්නවා. select කරගෙන මෙන්න මේ විදිහට බටේට වහම ස්පිලර් එකක් වගේ මම ඇඳ ගන්නවා. මේ විදිහට වැඩි හිතන්නවා මේක ඇද වුණා කියලා මේක හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම ඇඳගත්තා. ඊට පස්සේ මම මෙන්න මෙතනින් මේ tool එක දාගන්නවා tweak කියන එකට. tweak කියන එකට දාලා මෙතන වැඩිපුර වගේ තියෙන ඒවා
අපිට ඩිලීට් කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම Word වලට ගිහිල්ලා මේක ඇදලා මේ size වෙනස් කරගන්න. මේ විදිහට හදාගන්න පුළුවන් නම් handle වලින්. ඔයාලට මෙතන වැඩි word එකක් තියෙනවා නම් මෙන්න මේකෙන් අද word එක select කරලා X press කරලා vertices දෙන්න. එතකොට ඒ කොටස delete වෙනවා. මේ විදිහට මම හදා ගන්නවා මේක. හරි මේ ගාන මම සෙට් එක තියා ගන්නවා. හරි මේ විදිහට හදාගෙන මෙන්න මෙතන මැද අන්තිමටම නවත්තපු word එකෙන් මම select කරනවා. select කරලා මම front view එකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන proportion edit tool එක on කරලා මේක දානවා sharp කියන එකට. මේ මතකයේ දාගන්න sharp. ඊට පස්සේ මම G Z press කරලා මේ විදිහට උඩට ගන්නවා. mouse wheel එකෙන් ඔයාලට පුළුවන් මේ proportional එක ලොකු කරගන්න. mouse wheel එකෙන් නැත්තම් ඔයාලට mouse එක නැත්තම් ඔයාලට පුළුවන් keyboard එකේ page up page down කියලා බටන් දෙකක් තියෙනවා. ඒකෙන් proportional size එක අඩු වැඩි කරන්න පුළුවන්. මේ විදිහට proportional size එක වැඩි කරලා මේක උඩට drag කරනවා. ඔයාලට පුළුවන් ආයෙත් මම වෙනස් කරන්න. මෙතන tweak and tool එක select කරලා select වෙලා තියෙන්නේ. අපිට මේක තාම මොනවාරි වෙනස්කම් කරන්න ඕන නම් ඒක හදාගන්න පුළුවන්. proportion size එක අඩු කරලා හරි. මම එතන වැඩි වෙනසක් කරන්න යන්නේ නැහැ. එතන ওই විදිහට තියලා object mode එකට ඇවිල්ලා දැන් මෙන්න මේක select කරනවා. select කළා මේකට array modifier එකක් දානවා. array modifier එකක් දාන්න මේක දිගට හදා ගන්න. ඔයාලා මොකද array modifier එකක් පාවිච්චි කළා. array modifier එකේ count එක මෙහෙම වැඩි කරනකොට ඔයාලට පේනවා දැන් මේ shape එක පහළට තමයි continue වෙන්නේ නේද? මම ඒක මෙන්න මෙතන x අක්ෂය කියන එක බිඳුව කරලා z එකට මම එක දානවා. දැන් enter කරනවාට පේනවා මේ විදිහට array එක යනවා. දැන් අපිට ඕනේ මේ curve එක දිගේ මෙන්න මේ object එක යවන්න ඕනේ. හරි. ඒක හදාගත්ත curve එක දිගේ යවන්න ඕනේ. ඒකට මම select කර ගන්නවා curve කියන modifier එකක් add කර ගන්නවා. දැන් මම කරන්න යන්නේ මේ curve එක වටේට අපි හදාගත්ත object එක මෙන්න මේ විදිහට උඩට යවා ගන්න. ඉතින් ඒකට එහෙම කරන්න නම් ඔයාලට පේනවා මේ object එක මැද කහ පාට pivot point එක. එහෙම නැත්නම් origin point එක කියලා කියනවා. ඒක තියෙනවා. ඉතින් ඒක මැද්දෙන් තමයි අපේ curve එක යන්න ඕනේ. එහෙම යන්න නම් මේ curve එකේ origin point එක ඔයාලට පේනවා වෙනම තියෙන්නේ. ඒක එන්න ඕනි object එකේ origin point එක උඩට. එහෙම නැති වුණොත් වෙන්නේ මොකද්ද කියලා මම පෙන්නන්නම්. මෙන්න මෙතන object එක මම select කරනවා curve එකට. මෙන්න එතනින් curve object ගිහිල්ලා bezier curve කියන එක දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ object එක curve එකට පිටින් තමයි add උනේ. මොකද object එකේ origin point එක උඩට curve එකේ origin point එක ඇවිල්ලා නැති හින්දා. ඉතින් මම එතන remove කරනවා මෙතනින්. ඊට පස්සේ මම යනවා මුලින්ම මෙතනට අපේ object එක උඩට මුලින්ම 3D cursor එක ගන්න ඕනේ object එකේ මේ origin point එක උඩට. ඉතින් ඒකට මම කරන්නේ right click කරලා snap cursor to selected. හරි මුලින්ම select කරන්න ඕනේ object එක. ඊට පස්සේ cursor එක select කරපු එකට යනවා. ඊට පස්සේ curve එක select කරලා right click කරලා එතන set origin to 3D cursor. දැන් curve එකේ origin point එක 3D cursor එක උඩට ගියා. දැන් දෙකේම origin point එක එකම තැනක තියෙනවා. ඊට පස්සේ
මම මෙතනින් ආපහු සිලෙක්ට් කරනවා Bezier curve කියන එක. දැන් ගානට ආවා මැද්දට. ඊට පස්සේ මම array කියන modify එකට ගිහිල්ලා දැන් fix count කියන එක වෙනස් කරනවා fit curve කියලා. එතනත් මම දෙනවා මෙතනින් Bezier curve කියන එක. දැන් ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් හරියටම curve එක මැද්දෙන් යනවා අපේ object එක. මේක ස්පේස් කරලා මම පොඩ්ඩක් scale එක අඩු කරගන්නවා. ගොඩක් scale එක අඩු කරන්න එපා. ඊට පස්සේ මෙන්න මෙතන array modifier එක යටතේ තියෙන merge කියන එකට tick එක දාගන්න අනිවාර්යෙන්ම. ඒක ගොඩක් වැදගත් දෙයක්. merge කියන tick එක දාලා control A press කරලා scale දෙනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ icing එක හැදුනා. දැන් මම මේක පොඩ්ඩක් grab කරලා පහළට ගන්නවා. මේ විදිහට select කරනවා curve එකයි object එක දෙකම අහු වෙන්න. select කරලා මම front view එකට ඇවිල්ලා GZ ගහලා මේක grab කරනවා අපි cake එක උඩට එන විදිහට. ඉතින් මේක හරියටම ගොඩක් මෙහාට යවන්නත් එපා. එතකොට ගොඩක් කැත වෙනවානේ. ගොඩක් යටට ගියාම මේක හදා ගන්න පුළුවන් අපිට curve එක adjust කරලා. ඉතින් curve එක adjust කරලා මම ඊට ටික හදා ගන්න යන්නේ. curve එක select කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ edit mode එකට ඇවිල්ලා මෙතන word එක මම select කරනවා. select කරලා මේක පුංචි කරනවා alt s ගහලා මේ විදිහට ටිකක් ඇතුළට යනවා. මතක ඇතුව proportional edit on කරලා තියාගන්න. proportional edit on කරලා ඒක තියෙන්නේ sharp කියන එකේ. මේ විදිහට දැන් ඔයාලට පුළුවන් මේකේ හැඩය මේ කේක් එක උඩට හරියටම වැටෙන විදිහට මෙන්න මෙහෙම tweak කියන tool එකෙන් ඇදලා හදා ගන්න පුළුවන්. මේ handle control කරන්න පුළුවන් ඔයාලට. මේ විදිහට වටේම මම හදා ගන්නවා හිමීට. මෙතන alt s ගාලා පුංචි කරලා මම ඇතුළට දා ගන්නවා මේ විදිහට. proportional size එක අඩු වැඩි කරලා ඔයාලට ඒක හදා ගන්න පුළුවන්. හරි මම මේ විදිහට හදාගත්ත shape එක මෙන්න මෙතන මම point එක 0 ගන්නවා alt s බිංදුව ගහලා. එතකොට ඔයාලට මෙන්න මේක merge වෙනවා center එකට. මේ විදිහට පොඩි tip එකක් වගේ හැදෙනවා. තුඩක් හැදෙනවා මෙතන. හරි මම ඒකත් දැන් පොඩ්ඩක් adjust කරලා තව ටිකක් realistic වෙන්න මේක හදා ගන්නවා. හරි මම object mode එකට ඇවිල්ලා මේකට add කරගන්නවා subdivision surface modifier එක. මෙතනින් add කරලා මෙතන value එක level viewport level එක මම 3කට දාගන්නවා. ඊට පස්සේ right click කරලා මම shade smooth දෙනවා මේ object එකට. දැන් ලස්සන්ට අපිට shape එක නම් ආවා icing වගේම. දැන් මේක පොඩ්ඩක් අර මහත හදා ගන්න ඕනි. ඒකට මම මෙන්න මෙතනින් අපේ Bezier curve එක select කරගන්නවා. දැන් Bezier curve එක select වුණා. ඊට පස්සේ edit mode එකට ගියාම අපිට Bezier curve එකෙන් අපිට ඕනේ adjust ටික කරගන්න පුළුවන් adjustment ටික. මම මේක alt s press කරලා මෙතන අපි පොඩි volume එකක් දෙනවා. volume එක වැඩි වෙනවා. මේක word එක select කරලා alt s press කරලා එමෙට drag කරනකොට අපිට මේකට පොඩි මහතක් පොඩි volume එකක් දෙන්න පුළුවන්. ඒක මුළු object එකටම ඔයා දීලා මේක හරියට shape එක Tamanට ලස්සනයි කියලා දැනෙනකම් මේක හදාගන්න realistic look එකක් ගන්න බලන්න. මේ විදිහට මම ඒක adjust කරලා හදා ගන්නවා. මේක හදනකොට කලින් proportional edit අපි off කරේ නෑ. තාම තියෙන්නේ proportional edit on කරලා ඒක sharp කියන එකට දාලා තමයි තියෙන්නේ. මේ විදිහට මම මේ handle වලින් මේක control කරලා shape එක පොඩි තාත්වික පෙනුමක් එන්න මම මේ විදිහට හදා ගන්නවා. space වලින් අපිට ඇතුලේ පේන්නේ නැති වෙන්න ඒක මහත මම හදාගත්තා. ඊට පස්සේ මතක ඇතුව මේක හදන සැරයක් ගන්න save කරන්න ඔයාලට ලස්සන ඔයාලට හරියටම හිතට වදින තැනකට ඔයා මේක object එක හදපු ගමන් ඔයා save කරන්න file එක.
දැන් මේකේ වටේට තියෙන edges ටිකක් පොඩ sharp කරන්න ඕනේ. ඉතින් දැන් curve එක select වෙලා තියෙන්නේ මම edit mode එකෙන් object mode එකට ඇවිල්ලා object එක select කරගෙන slash ගහනවා. slash ගහලා ඒක isolate වුණාට පස්සේ මම edit mode එකට ආවම මේ විදිහට තමයි පේන්නේ. ඊට පස්සේ මට මේකේ edge ටික crease කරන්න ඕනේ වටේ edge ring එකේ. ඉතින් මම ඒකට edge එක select කරගන්න ඕනේ. edge එක select කරන්න නම් edge select tool එක select කරන්න ඕනේ. edge එක edge එකක් select කරලා මම control එකත් එක්ක double click කරනවා. එතකොට මේ වටේටම click වෙනවා මේ select වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එක edge එකක් select කරලා මෙතන select ගිහිල්ලා select loop ගිහින් edge ring කියන එක දෙන්න. එතකොට වටේටම ring එකක් විදියට මේකේ edges ටික select වෙනවා. ඊට පස්සේ මම මේක crease කරන්න හදන්නේ shift E press කරලා මේ විදියට drag කරනවා. එතකොට ඔයාලට පේනවා මේ edge ටික sharp වෙනවා ටික ටික. ඉතින් මම මේක සාමාන්‍ය ගානකට අරගෙන left click කරනවා. ඊට පස්සේ මෙතන operator panel එකෙන් අපිට value එක change කරන්න පුළුවන්. මේ crease වෙන level එක මම 0.5කට හදනවා. ඉතින් ඒ ගාන මට හොඳයි කියලා හිතෙනවා. ඊට පස්සේ මම ආයෙත් object mode එකට එනවා. ඇවිල්ලා මේ විදිහට බලලා අවුලක් නැහැ වගේ හොඳට තියෙනවා. ඊට පස්සේ මම slash ගහලා isolate tool එකෙන් අයින් වෙනවා. ඊට පස්සේ මම control S press කරලා මේ file එක මම save කරගන්නවා ආපහු. ඉතින් මේ පාඩමේ modeling part එක මේක. ඊට පස්සේ මම ඉස්සරහට තව පාඩම් දෙකකින් හෝ තුනකින් මම ඉතුරු ටික කරනවා. මේකට කොහොමද particles set කරන්න සහ materials set කරන්න දේවල් ගැන node ගැන මම කියා දෙනවා. කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න දිගටම. ඒ වගේම Facebook page එකකට like එකක් දාලා Facebook page එකෙනුත් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. අපිට direct message කරන්න පුළුවන් ඔයාලට. එහෙනම් මේ වීඩියෝ එකේ ඊළඟ කොටසින් අපි ආයෙත් හම්බ වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.